ගත්තෙක් නේද? කවුද? මිනල. කෝ? ඇස්පෝට්ද? ඔයාල තමයි ඇස්පෝට්. මම නම් යා පර්ෆෙක්ට්. නිකම් බොරුවට ෆෑන් ගර්ල් කෙනෙක් වෙන්න පාස්සෙවි. එයා ගෙච්චර පර්ෆෙක්ට් යන්නේ. It is all about the marks. Make my get career, make my dream maker. Make a mage tana, mage rules. Stephanie De Silva. Colombo College of Art and Design. Oyama Askar. Ayyo, wage dress ekak aragena minna gawada. Kai mouse, oya hari show. Habai dikam mode. Man kohomdane yalagada yanne? මගේ රෙගියුලර් පෝඩියම් ඩාන්ස ස්වෙට්ලානාට අසනීපයි. ඉතින් මැඩම් මොවා තමයි රිසර්ව්. තෙසුදාට මට නම් බෑ ඇඳුම් ගලව ගන්න. අනේ නැන්දා. උන්න බෑ. කෙටි දුහුන්දි සාරාංශ ගතව කියන්න ප්ලීස්. පොරොට කියවන්න එන්න එපා මවුස්. මම මාරව සෙල්ෆිෂ්. ඔයා යව තල්ලු කරයින් පස්සේ එයා මං ගාවට ආවා. එයා මුළු රෑම හිටියේ මාත් එක්ක. මං බැලුවා මේ ජීවිතේ දැන් නැති වික්ටි එක්කනේ නේ පණ පිටින් ඇවිදගෙන ආවේ කොහොමද කියලා ඒක ඇහැ හැම කොල්ලොන් ටික මැති එක්කනේ නෙමේ ඒකද දැන් හැම සතියම අලුත් කොල්ලෙක් අල්ලන්නේ ස්ටෙෆි නයිස් ටු මීට් යු එතකොට ඔයා ජීනන් ටොනික් කරක් නැතුව දෙයදෙනු ඒ මට ආසෙ හිතන ඔයත් වඩා රහදයක් මෙතන තියෙනවද you okay Not really. No, him got me. Boy friendship paka, boy friendship paper harwan milawa. Hi, I'm Minella. Chitrapataya kavage, etna apage aale, punji betat hadi kadi hadi kadi anne ai. Kini baat karamu baby